අයිබුවන් සුබ දවසක් වේවා ඔබ මේ සම්බන්ධ වී සිටින්නේ ක්‍රිමිනොලොජි YouTube channel එකත් සමගයි මම කෞශල්‍යා හේවස ඉතින් අද දවසේ මේ වීඩියෝ එකේ අපි තවත් අලුත් මාතෘකාවක් පිළිබඳව කතා බහ කරමු අපරාධ විද්‍යා න්‍යායන් හා සම්බන්ධ පසුගිය වීඩියෝ එක තුලින් අපි කතා කළේ සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලය ගැන ඉතින් අද දවසේ අපි नव संभाव्य अपराध विद्या गुरुकुले हिमत नेत्तम नियो क्लासिकल स्कूल्स ऑफ क्रिमिनोलॉजी पिलिबंदवाई कथाभाकरान्न मी सरसेन्नी उपट मतकति संभाव्य अपराध विद्या गुरुकुले हा संबंध अपि कथा करपु कारणा संभाव्य अपराध विद्या गुरुकुले अपराध विद्या वेदी अपट हमुवन वेदगत गुरुकुलयक वशयेन हंदुना गन्नट पुलुवन මේ ගුරුකුලය හරහා ගොඩනගූ කාරණා නූතන අපරාධ යුක්ති ක්‍රමයේ තුලත් පාවිච්චි වෙනවා. සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලයේ ප්‍රමුඛයා වන්නේ සිසාරේ බෙකේරියා. ඔබට මේ පිළිබඳව හොඳ ආකාරයෙන් මතක ඇති. මම සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලය ගැන මෙතනදී ඉස්මතු කරන්නේ නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලය ගැන කතා කරන්නට මත්තෙන් ඒහා සම්බන්ධයේ මතකයේ අලුත් කරගන්න. මොකද නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලය හටගන්නේ සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලයේ මත ඉදිරිපත් වෙච්ච කාරණාවන් මත නිසායි. සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලයට අනුව අපි හඳුනාගත්ත මූලික කාරණයක් වන්නේ යම් කිසි පුද්ගලෙක් අපරාධයක් සිදු කිරීමට පළමුව ඒ පිළිබඳව තාර්කිකව සිතාමතා කටයුතු කරන බව. අපරාධයක් සිදු කරන්නා ඒ පිළිබඳව තාර්කිකව සිතා බලා එම අපරාධය සිදු කරනවා වගේම ඒ අපරාධය සිදු කිරීමෙන් ලැබෙන මූල්‍යමය හෝ චිත්ත වේගීමේ කුමන හෝ තත්ත්වයක් වටිනාකම තමා දඬුවමින් ලැබෙන වේදනාවට හෝ පාඩුවට වඩා වැඩි නම් එම අපරාධය ඔහු සිදු කරන බව දන්වා සිටියා. ඒ අනුව ඕනෑම පුද්ගලෙක් තමන්ට ලැබෙන වාසිය සඳහා අපරාධ කරන්න පුළුවන්. තමාට ලැබෙන වාසියට වඩා දඬුවම අඩු නම් ඔහු අනිවාර්යයෙන්ම ඒ අපරාධේ නියැලෙන්නටත් පුළුවන්. මේ කියන කාරණේ ඉස්මතු කර සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන්ගේ විශේෂ අවධානය යොමුනේ තාර්කික මනස පිළිබඳවයි. ඔබට මතක ඇති නිදහස් මනස එහෙමත් නැත්නම් තාර්කික මනස වශයෙන් හඳුන්වා දුන්නු මෙම කාරණේ තුලදී අපි අර කලින් කතා කරපු අපරාධයෙන් ලැබෙන වාසිය හා ඉන් ලැබෙන වේදනාව පිළිබඳව කතා බහ කරනවා. සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලයේදී මේ සඳහා දුන්න සංකල්පය ලෙස pain and pressure concept එක අපිට හඳුන්වා දෙන්නට පුළුවන්. ඕනෑම පුද්ගලෙක් නිදහස් මනසෙන් කටයුතු කිරීමේදී මේ කියන දඬුවම හා අපරාධයෙන් ලැබෙන වාසිය පිළිබඳව හොඳින් සිතාමතා කටයුතු කරනවා. මේ පිළිබඳව අපි තවදුරටත් කතා බහ කරොත් තාර්කික මනසෙන් පුද්ගලයා තමා සිදු කරන අපරාධයෙන් ලැබෙන හානිය එහි වාසිය පිළිබඳව කිරාමැන බලනවා. යම්කිසි පුද්ගලෙක් අපරාධ සිදු කිරීම හරහා ඔහු ඒ අපරාධයෙන් ලැබෙන පීඩාවට වඩා වාසිය වැඩි නම් සැපේ වැඩි නම් ඔහු අනිවාර්යයෙන්ම ඒ අපරාධය සිදු කරනවා. එසේම යම්කිසි පුද්ගලෙක් අපරාධයකින් ලැබෙන සතුට වාසිය අඩු නම් ඉන් ලැබෙන වේදනාව දුක වැඩි නම් ඔහු අපරාධය සිදු කරන්නට පෙළඹෙන්නේ නැහැ. මෙන්න මේ කියන තාර්කික පදනම පුද්ගලයන්ට අපරාධ සිදු කිරීමට හේතු වන ආකාරය පිළිබඳවයි සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන් කතා බහ කළේ. මේ හේතුවෙන් අපරාධය සඳහා ලබා දෙන දඬුවම පිළිබඳව වැඩි අවධානයක් යොමු කිරීමට සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන් අවධානය යොමු කළා. මේ කියන කාරණාව සම්බන්ධයෙන් අපි පසුගිය වීඩියෝ එක තුලින් පැහැදිලිව කතා බහ කළා තියෙනවා. දඬුවම ශක්තිමත් නම් දඬුවම ඉක්මන් නම් කාර්යක්ෂම නම් ඉන් ලැබෙන පීඩාව වැඩි නම් පුද්ගලයන් අපරාධ සිදු කිරීම සඳහා යොමු වන්නේ නැහැ. එය අපරාධ පාලනය හා නිවාරණයට ඉතාමත් සුදුසු පිළිමක් වශයෙන් උයි සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන් හඳුනාගත්තේ. ඒ අනුව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන්ගේ මේ කාරණා අපරාධ යුක්තිකමේ වර්ධනය වීමෙහිලා අපරාධ යුක්ති ක්‍රමයේ දඬුවම හා සම්බන්ධ ක්‍රියාපටිපාටීන් සංවර්ධනය වීමෙහිලා විශාල බලපෑමක් සිදු කරනු ලැබුවා. අපරාධ විද්‍යාවේදී අපට හමුවන නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලය එහෙමත් නැත්නම් නියෝ ක්ලාසිකල් තියරිය හරහා සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන් ඉදිරිපත් කරපු කාරණාවන් වලට වඩා වෙනස් අදහසක් ඉදිරිපත් කර සිටියා.
අපි ආයෙත් මතකයට ගත හොත් සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන් කිව්වේ පුද්ගලයින් නිදහස් මනසෙන් යුතුව තාර්කිකව සිතා බලා තමන්ට අපරාධින් ලැබෙන වාසිය හා දඬුවම පිළිබඳව කිරා මැන බලා අපරාධ සිදු කරන බවයි. නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන් මීට වඩා වෙනස් අදහසක් ඉදිරිපත් කළා. මේ න්‍යාය හා සම්බන්ධ කාරණා ඉදිරිපත් කරපු වැදගත් විද්වතුන් කීපයක් ඔබට දැන් තිරයේ දිස් වෙනවා. මෙම විද්වතුන් හැරුණු විට ගේබ්‍රියල් ට්‍රාඩේ විසින් පීනල් ෆිලොසොෆි නම් වූ කෘතියක් 1890 දී රචනා කරනු ලැබුවා. ඒ නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලයේ වර්ධනය සඳහාත් හේතු වුණා. දැන් අපි බලමු නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලයේ මූලික අදහස පිළිබඳව. මෙම විග්‍රහය තුළදී සම්භාව්‍ය අපරාධ විද්‍යාවෙන් ඉදිරිපත් කරන ලද නිදහස් මනස හා තාර්කික වර්ණය හා සම්බන්ධ විග්‍රහය ඉවත දමනු ලැබුවා. ඒ අනුව සෑම පුද්ගලයෙකුම නිදහස් මනසින් කටයුතු කරන්නේද යන්න පිළිබඳව ගැටළු සහගත බවක් පවතින බව ඔවුන්ගේ අදහස වුණා. විශේෂයෙන්ම කුඩා ළමයින්, මානසිකව වියවුල් වූ අය, විශේෂ අවශ්‍යතා සහිත වැඩිහිටියන්, මන්දබුද්ධික පුද්ගලයින් හා සිහිවිකල පුද්ගලයින් මෙසේ තාර්කික මනසින් ක්‍රියා කරන්නේද යන්න ගැටළු සහගත තත්ත්වයක් පවතිනවා. නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදී මූලික ලෙසම නව අපරාධකරු හා නැවත නැවත අපරාධයන්ට ලක්වන තැනැත්තන් ගැනත් විශේෂ අවධානයක් යොමු කරනු ලැබුවා. ඔවුන් මානසික දුර්වලතාවයන්ට ලක් වූ තැනැත්තන්ට ප්‍රතිකාර කිරීමත් දඬුවම් ලබා නොදිය යුතු බවත් කියා සිටියා. මෙම ගුරුකුලයේ මගින් ඉදිරිපත් කරන ලද වැදගත් අදහසක් ලෙස තවදුරටත් හඳුනාගත හැක්කේ මන්ද මානසික පුද්ගලයින් හෝ මන්ද බුද්ධික පිරිස් හට තාර්කික වර්ණයකින් කටයුතු කළ නොහැකි බවයි. ඒ අනුව එවැනි පුද්ගලයින්ට හොඳ හෝ නරක සෙවීමේ හෝ හඳුනා ගැනීමේ හැකියාවක් නොමැති බව ඔවුන් ප්‍රකාශ කොට සිටියා. නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන් විසින් නූතනය ක්‍රියාත්මක කරනු ලබන විශෝධන ක්‍රියාමාර්ගවල ඇති වැදගත්කම හඳුනාගත්තා. ඒ අනුව පැරෝලය, පරිවාසය, චරිත ශෝධනාගාරවල ඇති වැදගත්කම කෙරේ ඔවුන්ගේ වැඩි අවධානයක් යොමු වුණා. ඊට අමතරව එලිමහන් සිරකඳුරු පවත්වාගෙන යාමෙන් ඇති වැදගත්කමත් නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන්ගේ අවධානයට යොමු වුණා. මෙම කරුණු අනුව නව සම්භාව්‍ය අපරාධ විද්‍යාඥයන් විසින් සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන් ඉදිරිපත් කරන ලබු කරුණු වලට තීරණාත්මකව බලපෑමක් කිරීමට යොමු වුණා. නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලය හා සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලය අතර විවිධ වෙනස්කම් වගේම සමානකම් පවතිනවා. අපරාධ නීතිය කෙරේ අපරාධ පිළිබඳව නෛතික නිර්වචන කෙරේ මෙම ගුරුකුලවාදීන් දෙපාර්ශ්වයේම විශේෂ අවධානයක් යොමු කර සිටියා. ඒ වගේම තමයි සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන් දඬුවම හා සම්බන්ධයෙන් විශේෂ අවධානය යොමු කළත් නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන් දඬුවමට බාහිර වූ විද්‍යාත්මක ක්‍රමවේදය හරහා අපරාධ පාලනය හා නිවාරණය සිදු කළ යුතු ආකාරය පිළිබඳව කරුණු ඉදිරිපත් කළා. මෙම පාර්ශ්වයන් දෙකම, ඒ කියන්නේ සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලය හා නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන් දෙපාර්ශ්වයම අපරාධ හේතු ඇතිවන සමාජ ආර්ථික බලපෑම් පිළිබඳව අවධානය යොමු නොකිරීමත් මෙහිදී වැටෙනවා. කෙසේ වෙතත් අපරාධ විද්‍යා න්‍යායන් වර්ධනය වීමහිලා නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන්ගෙන් අදහස් ඉතා වැදගත් වුණා. විශේෂයෙන්ම සෑම පුද්ගලයෙක්ම නිදහස් මනසින් කටයුතු නොකරන බව එහිදී හඳුනාගත් ප්‍රධාන කාර්යය. ඒ ඒ පුද්ගලයාට අනුව දඬුවම ක්‍රියාත්මක කිරීමත් එසේ නැත්නම් අපරාධයක් සඳහා වූ පිළියම් යෙදීමත් සිදු කළ යුතු බව මෙම ගුරුකුලවාදීන් අදහස් ඉදිරිපත් කොට සිටියා. ඉතින් අද දවසේ අපි අවධානය යොමු කරන ලද්දේ නව සම්භාව්‍ය අපරාධ විද්‍යා ගුරුකුලවාදීන්ගේ අදහස් පිළිබඳවයි. ඉදිරියේදී යථානුභූතවාදී අපරාධ විද්‍යා ගුරුකුලය ගැන අපි දීර්ඝ වශයෙන් කතා කරමු. වැඳී සිටියාට ස්තුතියි. ඉදිරියටත් වැඳී සිටින ක්‍රිමිනොලොජි YouTube channel එකත් සමඟ ස්තුතියි.